බෑක්යාඩ් හයිකර්ස් අපි බයිනොකියුලර්ස් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන කියන්න පොඩි විඩියෝ සීරීස් එකක් කරනවනේ. ඒ විඩියෝ සීරීස් එකේ තවත් එක විඩියෝ එකක් තමයි මේ. දැන් බයිනොකියුලර්ස් පාවිච්චි කරද්දී අපි දැනගෙන තියෙන්න ඕනේ බයිනොකියුලර් එකේ විවිධ කොටස් වලින් කෙරෙන කාර්යය මොකක්ද කියලා. ඒ කොටස් ටික දැනගෙන තියෙන්න ඕනේ. ඒවෙන් කෙරෙන කාර්යය දැනගෙන තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට හරියට බයිනොකියුලර්ස් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ අන්න ඒ ටික. රයිට්. එතකොට ඔයාලා අපේ channel එකට අලුත් නම් එහෙම නැත්නම් තාම අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් මිස් වෙන්නේ නැති වෙන්න bell icon එක click කරලා notification උත් on කරගන්න. රයිට්. දැන් ඊළඟට අපි බලමු බයිනොකියුලර් එකේ තියෙන කොටස් මොනවද කියලා. මුලින්ම අපිට පේනවා ඕනිම බයිනොකියුලර් එක මේ වගේ බැරල් දෙකක් තියෙනවා. ඒවට බයිනොකියුලර් එකේ බැරල්ස් කියලා තමයි කියන්නේ. එහෙම බැරල්ස් දෙකක් තියෙනවා. ඒ බැරල්ස් දෙක මේ වගේ මැද හින්ජ් එකකින් සරණේරුවකින් හයි කරලා තියෙනවා. මෙහෙම ඕනි ප්‍රමාණයට ඈඩ් කරගන්න ලං කරගන්න පුළුවන්. ඒ කියන්නේ නවන්න දිගාරින්න පුළුවන්. ඒ කියන්නේ එතකොට බැරල්ස් දෙක අපි දිගාරිනවා නම් බැරල්ස් දෙක ඈඩ් වෙනවා. ලං කරනකොට ඒ කියන්නේ නවනකොට ඒක තව ලං වෙනවා. දැන් එහෙම තියෙන්නේ අපි මේක ඇහැට තියනකොට හැමෝගෙම ඇස් එකම ඩිස්ටන්ස් එකකින් නෙවෙයි. නහය දෙපැත්තේ එකම ඩිස්ටන්ස් එකකින් නෙවෙයි හැමෝගෙම ඇස් තියෙන්නේ. ඒ තියෙන ඩිස්ටන්සස් වෙනස්. මූණු වල ප්‍රමාණය වෙනස්. මෙතනදී අපි ඇස් අතර පරතරය කියන එකෙන් කියන්නේ මේ කණීනිකා දෙක අතර පරතරය. විශේෂයෙන්ම වැදගත් වෙන්නේ ඒක. ඒක නිසා එක එක පුද්ගලයාට ගැළපෙන විදිහට මේ බැරල්ස් දෙක හරියට ඇස් දෙකට සමපාත කරගන්න. හරියට ඇස් දෙකට ලයින් කරගන්න තමයි මෙහෙම හින්ජ් එකක් තියෙන්නේ. රයිට්. ඊළඟට දැන් අපිට මෙතන බොහොම පැහැදිලිව පේනවා මේ ඉස්සරහා ලොකු ලෙන්සස් දෙකක් තියෙනවා. මේ දෙකට අපි කියන්නේ ඔබ්ජෙක්ටිව් ලෙන්සස් කියලා. ඒක තමයි අපි බලන වස්තුව දිහාවට යොමු වෙන්නේ. ඊට පස්සේ ඒ වගේම බැරල් එකේ අනිත් කෙළවරේ තියෙනවා තව ලෙන්සස් දෙකක්, අයිපීස් ලෙන්ස් එක කියලා. අයිපීස් ලෙන්සස් ඒවා තමයි ඇහැ පැත්තට අපි තියන්නේ, ඇහැට තියන්නේ. ඒ දෙක සාමාන්‍යයෙන් අර ඉස්සරහින් තිබුණු ලෙන්සස් වලට වඩා පේන ප්‍රමාණය පොඩි. දැන් මේකේ මෙහෙම බැලුවාම පේනවා බැරල්ස් දෙක ඉස්සරහට යනකොට චුට්ටක් මේ පැත්තට වඩා පළලෙන් වැඩි කියලා. පැහැදිලිවම ඔබ්ජෙක්ටිව් ලෙන්ස් එකට වඩා අයිපීස් ලෙන්ස් එක ප්‍රමාණයෙන් පොඩි. අපි මේ පෑය කරන් බැලුවොත් මේකේ හුඟක් දුරටම උඩ ඉඳලා පහළට ඝනකම සමානයි. හැබැයි එහෙම බයිනොකියුලර්ස් වල වුණත් මේ ඉස්සරහ පැත්තේ තියෙන ඔබ්ජෙක්ටිව් ලෙන්ස් එක, ඔබ්ජෙක්ට් එක පැත්තට යොමු වෙන ලෙන්ස් එක ප්‍රමාණයෙන් ලොකුයි මේ පැත්තේ තියෙන අයිපීස් ලෙන්ස් එකට වඩා. අඩුතරමේ මේ අයිපීස් ලෙන්ස් එක අපිට පේන ප්‍රමාණය පොඩි. එතකොට ඒ අයිපීස් ලෙන්ස් එක පේන ප්‍රමාණය කියන එකෙන් අපිට තීරණය කරගන්න පුළුවන් බයිනොකියුලර් එකක ඇහැට තියෙන පැත්ත මොන පැත්තද කියලා. හැමතිස්සෙම ප්‍රමාණයෙන් පොඩි, ඩයමීටර් එකෙන් පොඩි ලෙන්ස් එක නැත්නම් පොඩිවට පේන ලෙන්ස් එක තියෙන පැත්ත ඇහැට තියන්න තියෙනවා. ඊට පස්සේ තව වැදගත්ම දෙයක් මේ මැද තියෙනවා මේ වගේ දැති රෝදයක්. මේක මෙහෙම කරකවන්න පුළුවන්. මෙහෙම කරකවන්න පුළුවන්. තනි ඇඟිල්ලකින් බොහොම පහසුවෙන් කරකවන්න පුළුවන් විදිහේ රෝදයක් තියෙනවා. මේක ෆෝකසින් වීල් එක. මේකෙන් තමයි බයිනොකියුලර් එකෙන් අපි බලන දේට ෆෝකස් කරගන්නේ. නැත්නම් අපි නිකම්ම මේක අරන් එහාට තිබ්බට අපිට බලන්න ඕනි දේ ෆෝකස් වෙලා පේන්නේ නැහැ, ක්ලියර් පේන්නේ නැහැ. ෆෝකස් කරගන්න ඕනේ. හරි, අපි ඒක ගැන පාවිච්චිය ගැන කතා කරනකොට කතා කරමු. ඒකට මේක ෆෝකසින් වීල් එක. ඊළඟට අයිපීස් ලෙන්සස් වලින් දකුණු පැත්තේ ලෙන්ස් එකේ තියෙනවා තව මේ වගේ පොඩි ෆෝකසින් වීල් එකක්. ඒකට කියන්නේ අයිපීස් ඇඩ්ජස්ට්මන්ට්, එහෙම නැත්නම් ඩයොප්ටර් ඇඩ්ජස්ට්මන්ට් කියලා. ඒක තියෙන්නේ අර හැමෝගෙම ඇස් එකම විදිහට, ඇස් දෙකම එකම විදිහට නෙමෙයි ફોකස් වෙන්නේ. ඇස් දෙක දෙවිදිහක්. හුඟක් දෙනෙකුගේ එහෙමයි. ඒක නිසා තමන්ගේ ඇස් වලට ගැලපෙන්න බයිනොකියුලර්ස් ફોකස් කරගන්න තමයි මේ අයිපීස් ඇඩ්ජස්ට්මන්ට් එක නැත්නම් ඩයොප්ටර් ඇඩ්ජස්ට්මන්ට් එක තියෙන්නේ.
ඒක කරන්න ඕනි වෙන්නේ බයිනොකියුලර්ස් පාවිච්චි කරන්න ගත්තාම එක සැරේයි. ඊට පස්සේ තමන්ම නම් ඒක දිගටම පාවිච්චි කරන්නේ. ඒක සාමාන්‍යයෙන් එහෙම ලේසියෙන් වෙනස් වෙන්නේ නැහැ. ඒක ඒ සෙටින් එකේම තියන්න පුළුවන්. ෆෝකස් එක විතරයි ෆෝකසින් වීල් එකකින් ෆෝකස් එක විතරයි වෙනස් කරගන්න ඕනි වෙන්නේ. හරි. එතකොට මේක තියෙන්නේ ඒ ඩයොප්ටර් ඇඩ්ජස්ට්මන්ට් එකට තමන්ගේ S2කට ගැලපෙන හැටියට ෆෝකස් එක හදාගන්න. එතකොට ඊළඟට තියෙනවා මේ eyepiece lens එක ළඟ ඒක වටේට මෙහෙම තව කෑල්ලක් eye cup එක කියලා. right? ඒක මෙහෙම කරකවලා උඩට පහළට ගන්න පුළුවන්. දැන් මේකේ වැදගත්කම තියෙන්නේ මේ eye cup එක මෙහෙම උඩට කරලාම අපිට පේනවා lens එක ඇතුළට ගිලිලා වගේ තියෙනවා. eyepiece lens එක. දැන් මේ විදිහට තමයි කණ්ණාඩි දාන්නේ නැති කෙනෙක් බයිනොකියුලර්ස් පාවිච්චි කරනවා නම් ඇහැට තියන්න ඕනි වෙන්නේ. තම කණ්ණාඩි නැතුව බලනවා නම් මේ විදිහට තමයි බලන්න ඕනි වෙන්නේ. නමුත් කණ්ණාඩි පාවිච්චි කරන කෙනෙක් නම් මේක මේ විදිහට පහළට යන විදිහට සකසලා ඊට පස්සේ තමයි කණ්ණාඩියට මෙහෙම තියන්න ඕනි වෙන්නේ. නැත්තම් හරියට පින්තූරේ පේන්නේ නැහැ කණ්ණාඩි පාවිච්චි කරන කෙනෙකුට. මේකේ මේ eye cups මේ විදිහට මේ rubber eye cups නිසා මෙහෙම මේ පැත්තට නවන්න පුළුවන්. දැන් මේක තියන්න පුළුවන් කණ්ණාඩි පාවිච්චි කරන කෙනෙකුට කෙලින්ම කණ්ණාඩියට. දැන් කණ්ණාඩි පාවිච්චි නොකරන කෙනෙක් මේ විදිහට තිබ්බොත් එතකොට කෙලින්ම ඇහැට හේතු වෙනවා මේ lens එක. එතකොට හරියට පේන්නේ නැහැ. එහෙම තියන්න හොඳත් නෑ. මේ විදිහට මේ රබර් අයි කප් එක නවලා තියෙනවා. දැන් කණ්ණාඩි පාවිච්චි කරන්නේ නැති කෙනෙක් කරනවා නම් එතකොට මේක මෙහෙම උඩට උස්ස ගන්න ඕනි දෙකම. එහෙම කරලා ලෙන්ස් එක මෙහෙම ගිලිලා වගේ තියෙන විදිහට තියෙන්න ඕනි. ඊට පස්සේ පුළුවන් කෙලින්ම ඇහැට තියන්න. ඊළඟට මේ වැදගත්ම දෙයක් තව ක්‍රියාකාරීත්වයට නෙමෙයි පරිස්සමට වැදගත්ම දේ neck strap එකක් තියෙනවා. මේක එක විදිහට තියෙන්න පුළුවන්. දැන් මේකේ තියෙන්නේ harness එකක් කියන එකක්. ඒක මම වෙනම පෙන්නන්නම්. මේ neck strap එක නැත්නම් harness එක හැමතිස්සෙම පාවිච්චි කරන්න ඕනේ. බයිනොකියුලර් එකක් පාවිච්චි කරනවා නම් ඒක ප්‍රවේශම සඳහායි වැදගත් වෙන්නේ. මොකද මේ බයිනොකියුලර් එකේ දැන් ඔය අපි දැක්කේ පිටින් තියෙන කොටස් ටිකනේ. ඇතුලේ තියෙනවා prism. ඒවා අලවලා තියෙන එක. ඒක බොහොම සියුම් ඇලවීමක්. ඉතින් මේක කොහේ හරි හයියෙන් වැදුනොත් නැත්තම් බිම වැටුනොත් ලෙන්සස් බින්දෙන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් ඊට වඩා බොහොම ලේසියෙන් වෙන්න පුළුවන් දේ තමයි අර prisms වල alignment එක වෙනස් වෙන්න පුළුවන්. එහෙම වුණොත් හරියට ආලෝකය මේක ඇතුලෙන් නවලා හරවලා අපේ ඇහැට හරියට ගෙනත් දෙන්නේ නැහැ. එතකොට අපිට හරියට පින්තූරේ පැහැදිලි නැති වෙන්න පුළුවන්. නැත්තම් පින්තූර දෙකක් පේන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න ඇති වෙනවා. ඒක ඇහැට හොඳත් නෑ. අපිට පේන පින්තූරේ හරියට පේන්නේ නැති වෙනවා. රයිට්. මම කිව්වා අර neck strap එක ගැන කියනකොට harness එක තියෙනවා, තවත් වෙනත් විදිහේවත් තියෙනවා එහෙම කියලා. දැන් මම මේ බයිනොකියුලර්ස් වල තියෙන harness එකක් මම හයි කරගෙන තියෙන්නේ. මේ පොඩි පෙයා එකේ තියෙන්නේ මේක බර නැති සැහැල්ලු ඇත්තටම පොකට් බයිනොකියුලර් එකක්. එතකොට මේකේ තියෙන්නේ නූලක් මේ වගේ. එතකොට ඒක මෙහෙම බෙල්ල වටේ දාගන්න පුළුවන්. ඒක අනිත් එක ගලවන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක ෆික්ස්ඩ් එකක්. එතකොට ඒක ඇත්තටම neck strap එකක් තමයි. neck cord එකක් තියෙන්නේ. මේ පෙයා එකට ආව strap එක තමයි මේ තියෙන්නේ. ඒක normal neck strap එකක්. මේ වගේ මෙහෙම යන neck strap එකක්. එතකොට ඒක මේ විදිහට මේ දෙපැත්තේ තියෙන brackets දෙකට හයි වෙනවා. ඔහොම මේ විදිහට තමයි default එන විදිය. factory එකෙන් එන එක මේක. හැබැයි යම් සංවාදයක් තියෙනවා. ඒක ඇත්තක් තියෙනවා. මොකද නිතර බයිනොකියුලර්ස් පාවිච්චි කරන හුඟක් වෙලා එක දිගට බයිනොකියුලර්ස් පාවිච්චි කරන අය
බර්ඩ් වොචර්ස්ලා හරි රිසර්චර්ස්ලා හරි වෙන වයිල්ඩ් ලයිෆ් වීවර්ස්ලා වෙන්න පුළුවන් කවුරු වුණත් වැඩිපුර එහෙම බයිනොකියුලර්ස් පාවිච්චි කරනවා නම් අර ඒ බයිනොකියුලර්ස් වල බර නිසා ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා ඒක අඩු කරගන්න නැත්නම් ඒක නැති කරගන්න ඇවිල්ලා තියෙන දේ තමයි හානස් එක කියන එක. ඒකෙදි වෙන්නේ මේ නෙක් ස්ට්‍රැප් එකකින් බර එන්නේ බෙල්ලට. එහෙම වෙනුවට උරහිස් හරහා යන විදිහේ බර උරහිස් හරහා යන විදිහට තමයි හානස් එක හදලා තියෙන්නේ. එතකොට ඒකේ මේ පටි මෙහෙම එක පැත්තකට දෙක එනවා. එතකොට මේක දාන්න තියෙන්නේ මෙහෙම අත් දෙක අතරින් මෙහෙම පිටිපස්සට. එතකොට මේ වගේ තමයි එන්නේ කෙලින්ම ෂෝල්ඩර් එකටයි බර එන්නේ. රයිට් මේ වගේ හානස් එක දැන් හයි කරලා තියෙන්නේ බයිනොකියුලර්ස් වලට. දැන් එතකොට අපිට තියෙන්නේ මම මේක ටිකක් දිගට දාගෙන තියෙන්නේ මෙහෙම ඔය විදිහට තමයි. එතකොට රයිට් දැන් ඔය වගේ එතකොට කෙලින්ම මේ ෂෝල්ඩර්ස් වලට බර ඇවිල්ලා තියෙන්නේ. බෙල්ලට බරක් එන්නේ නැහැ මේ විදිහට. ඉතින් ඒක නිසා ගොඩක් වෙලා පාවිච්චි කරන සහ අනිත් එක මේ බයිනොකියුලර් මේ පෑය කරකට වඩා බරින් වැඩි ලොකු බරක් නැහැ හැබැයි. නමුත් මීටත් වඩා බරින් වැඩි මීටත් වඩා ටිකක් ලොකු ඒවත් තියෙනවා. ඉතින් එතකොට අර එහෙම ඒවට දීර්ඝ කාලයක් පාවිච්චි කරනවා නම් එක වෙලාවක ගොඩක් වෙලා පාවිච්චි කරනවා නම් හානස් එකකට යන එක වඩා හොඳයි. එතකොට අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය ටික. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බෙමු. බොහොම ස්තුතියි බලුවට. පරිස්සමින් ඉන්න. ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් මිස් වෙන්නේ නැති වෙන්න bell icon එක click කරලා notification උත් on කරගන්න.